හොඳයි, සාධුකාරයක් පවත්වමු. පින්වත් සියලු දෙනාම පංචශීලයේ සමාදන් වීම සඳහා තෙවරක් නමස්කාරය කියන්න. බුද්ධං සරණං ගච්ඡාමි, ධම්මං සරණං ගච්ඡාමි, සංඝං සරණං ගච්ඡාමි। දුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි, දුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි, දුතියම්පි සංඝං සරණං ගච්ඡාමි, තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි, තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි, තතියම්පි සංඝං සරණං ගච්ඡාමි। පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි, අදින්නා දානා වේරමණී සික්ඛාපදං සමාදියාමි, කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි, මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි, සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි। සදා බුද්ධ සම්පන්න වාසනාවන්ත ගුණගරුක කාරුණික පින්වත්නි, පින්වත් සියලු දෙනාම දැන් සූදානම් වන්නේ තමන්ගේ දෑතින් සකස් කොට පිළියෙල කරගත්තා වූ මේ මල් පහන් ගිලන්පස බෙහෙත් දැහැත් ආදිය මාගේ ලොවුතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේ උදෙසා ඉතාමත් ගෞරවයෙන් භක්තියෙන් යුක්තව පූජා කරමි. පූජා වේවා, පූජාම වේවා. ඒ තුළින් ජනිත වන්නා වූ උදාර පුණ්‍ය ශක්තිය පින්වත් සියලුම දෙනාටමත් ඔබ අප සියලුම දෙනාටම ලෝකවාසී පින්වත් සියලුම දෙනාටමත් මේ පින් අනුමෝදන් වේවා. සෙතක් ශාන්තියක් යහපතක්ම වේවා කියන සිතුවිල්ල ඇති කරගෙන අපේ සියලු දෙනාම එකවර මේ උතුම් වූ සම්බුද්ධ පූජාව සිද්ධ කරමු. ඉතිපිසෝ භගවාරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති। බුද්ධං ජීවිත පරියන්තං සරණං ගච්ඡාමි। ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සන්දිට්ඨිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ. විඤ්ඤූහීති. ධම්මං ජීවිත පරියන්තං සරණං ගච්ඡාමි. සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ උචුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ සාමීති පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ. යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතෝ ශාවක සංඝෝ ආහුනෙය්‍යෝ පාහුනෙය්‍යෝ දක්ඛිනෙය්‍යෝ අංජලි කරණෙය්‍යෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාති. සංඝං ජීවිත පරියන්තං සරණං ගච්ඡාමි. වන්දාමි චේතියං සම්බං සම්බටානේ සුපතිට්ඨිතං ශාරීරික ධාතු මහා බෝධින් බුද්ධ රූපං සකලං සදා. මයිහං ගණං නාගදීපං කල්යාණං පදලාංඡනං දිවාගුහං දීඝවාපි චේතියං ච මුතිංගනං තිස්ස මහා විහාරං ච බෝධිං මරීච වට්ටියං ස්වර්ණමාලී මහා චේතිං ථූපාරාම භයගිරිං ජේතවනං සේල චේතිං තථාකාචර ගාමකං ඒතේ සෝලසතානානි අහං වන්දාමි සම්බදා. යස්ස මූලේ නිසින්නෝව සම්බාරි විජයං අකා පත්තෝ සම්බං යුතං සන්දා වන්දේ තං බෝධිපාදපං. ඉමේ ඒතේ මහා බෝධි ලෝකනාථේන පූජිතා අහම්පි තේ නමස්වාමි බෝධි රාජා නමස්තු තේ. ඉන්ද නීල වන්න පත්‍ර සේත කන්ද භාසුරං සත්තු නෙත්ත පංකජාහි පූජිතග්ග සාසදං අග්‍රබෝධි නාම වාම දේව රුක්ඛ සන්නිභං. තං විසාල බෝධිපාද පන්නමාමි සම්බදා. නිවේදයාමි සම්බුද්ධං වීතරාගං මහාමුනිං නිමන්තයාමි සුගතං ලෝකචෙට්ටං නරාසබං ඝනසාරම්පදිප්තේන දීපේන තමදස්සිනා තිලෝක දීපං සම්බුද්ධං පූජයාමි තමෝනුදං සුගන්ධිකාය වදනං අනන්ත ගුණ ගන්ධිනා සුගන්ධිනාහං ගන්ධේන පූජයාමි තථාගතං වන්න ගන්ධ ගුණෝපේතං ඒතං කුසුම සන්තතිං පූජයාමි මුනින්දස්ස ශ්‍රී පාද සරෝරුහේ පූජේමි බුද්ධං කුසුමේන නේන පුඤ්ඤේන මේ තේන ලබාමි මුක්ඛං පුප්පම්මිලායාති යතා ඉදම්මේ කායෝ තථා යාති විනාස භාවං සුගන්ධං සීතලං කප්පං පසන්න මధుරං සුභං පානීය මේතං භගවා පතිගණ්හාතු මුත්තමං අධිවාසේතු නෝ භන්තේ ගිලාන පච්චයං ඉමං අනුකම්පං උපාදාය පතිගණ්හාතු මුත්තමං අධිවාසේතු නෝ භන්තේ භේසජ්ජං පරිකම්පිතං අනුකම්පං උපාදාය පතිගණ්හාතු මුත්තමං අධිවාසේතු නෝ භන්තේ සබ්බං සද්ධාය පූජිතං අනුකම්පං උපාදාය පතිගණ්හාතු මුත්තමං. හොඳයි, පින්වත් සියලු දෙනාම දැන් සූදානම් වන්නේ අප ලොවුතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේ උදෙසා සිසිල සෙවණ සබා දුන් උතුම් වූ ජයශ්‍රී මහා බෝධීන් වහන්සේගේ ගුණ සිහිපත් කරන කවි කීමටයි. පින්වත් සියලු දෙනාම එකවර මා සමගම මෙසේ කියමු. රන්වන් පාටින් දලුලාන බෝධිය නිල්වන් පාටින් කොළලාන බෝධිය ගෞතම මුනි දුන් පිට දුන් බෝධිය.. අපි ත්වා ධිමුජාය සිරි මහා බෝධිය. දඹදිව් තලයේ හටගත් බෝධිය ශ්‍රී ලංකාවට වැඩමෙවූ බෝධිය. ගෞතම මුනිඳුන් පිට දුන් බෝධිය අපි ත්වා දිමුජාය සිරි මහා බෝධිය. දඹදිව් තලයේ හටගත් බෝධිය සඟමිත් තෙරණියෝ ගෙන වැඩි බෝධිය. ගෞතම මුනිඳුන් පිට දුන් බෝධිය අපි ත්වා දිමුජාය සිරි මහා බෝධිය. දඹදිව් තලයේ හටගත් බෝධිය මහමෙව්නාවේ රෝපිත බෝධිය. ගෞතම මුනිඳුන් පිට දුන් බෝධිය අපි ත්වා දිමුජාය සිරි මහා බෝධිය. දෙව්ලොව දෙවියන් පුද කළ බෝධිය නා ලොව සතියක් පුද ලද බෝධිය. දෙනෝ දහක් දෙන වඳිනා බෝධිය අපි ත්වා දිමුජාය සිරි මහා බෝධිය. මම මේ මළුවට යනවා එනවා බෝමුල් බෝපත් මට පෑගෙනවා. සමාව දී මාගේ පව් අරවනවා. බෝරජුනේ මාට අවසර දෙනවා. උඩ මළුවේ බෝ රජු වැජඹෙනවා. දෙවැනි මළුවේ මල් පහන් දිලෙනවා. වැලි මළුවේ මහා සෙනඟ වදිනවා. මතු මත්තේ අපි නිවන් දකිනවා. සුදු බුදු රැස් දහරින් ලොව නාවා. බුදු හාමුදුරුවෝ හොඳ බණ කීවා. පුදමි පහන් මාම සිරිපාද ගාවා. බිඳ භව දුක සැනසුම හිමි වේවා. මේ මල් මෙන් සිත පිරිසිදු වේවා. මේ මල් මෙන් කය ගැන වැටහේවා. මේ මල් මුනිඳුන්ට පූජා වේවා. මේ මල් සේ නිවනට යොමු වේවා. පුන් සඳ මෙන් කඳු මුදුනේ දිස් දෙන රන්වන් සිවුරක් පොරවා රැස් දෙන තුන් ලොවටම මෙත් කරුණා වස්සන අන්න බලන් බුදු සමිඳුගේ ලස්සන.. සම්මා සම්බුදු සමිඳුගේ මුහුණේ ලස්සන වෙන කිසි මලෙකත් නැහැනේ. අපි පුද දෙන මල් මිටි මිටි ගානේ සමිඳුගේ ඉදිරියේ පර වෙනවානේ. සාදු සාදු සාදු. හොඳයි, සියලු දෙනාම එකවර තුන්රුවන් පමා කරගමු. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කම මේ භන්තේ භූරි පඤ්ඤ තථාගත. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කම මේ ධම්ම සන්දිට්ඨික අකාලික. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කම මේ සංඝ සුපටිපන්න අනුත්තර. ඉමිනා පුඤ්ඤ කම්මේන මා මේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා. ඉමිනා පුඤ්ඤ කම්මේන මා මේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා. ඉමිනා පුඤ්ඤ කම්මේන මා මේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා. හොඳයි, සාධුකාරයක් පවත්වමු. හොඳයි, දැන් සූදානම් වන්නේ අප ලොවුතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී මුඛයෙන් දේශනා කළ වදාළ උතුම් වූ පිරිත් ධර්මය දේශනා කිරීමටයි. මේ පිරිත් දේශනාවේ ආනුභාවයෙන් පින්වත් සියලුම දෙනාටමත් ලෝකවාසී පින්වත් සියලුම දෙනාටමත් මේ උතුම් වූ පිරිත් දේශනාවෙන් සියලු දෙනාට සෙතක් ශාන්තියක් යහපතක්ම වේවා. තුනුරුවන්ගේ අනන්ත වූ ආශිර්වාදය රැකවරණය නිරතුරුවම ලැබේවා කියන බලාපොරොත්තුව ඇති කරගෙන සියලු දෙනාම උතුම් වූ පිරිත් ධර්මය ශ්‍රවණය කරමු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං. ධම්මස්සවන කාලෝ අයං භදන්තා පරිත්තස්සවන කාලෝ අයං භදන්තා පරිත්තස්සවන කාලෝ සම්මා සම්බුද්ධෝ. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ. සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ඒවං බුද්ධං සරන්තානං ධම්මං සංඝං ච භික්ඛවෝ භයං වා චම්පි තත්තං වා ලෝමහංසෝ නහිස්සති. ඒතේන සච්ච වච්චේන පාතුතං රතනත්තයං. ඒතේන සච්ච වච්චේන පාතුතං රතනත්තයං. ඒතේන සච්ච වච්චේන පාතුතං රතනත්තයං. තන්නං කරෝ මහා වීරෝ මේධං කරෝ මහායසෝ සරණං කරෝ ලෝකහිතෝ දීපංකරෝ ජුතින්ධරෝ කොණ්ඩඤ්ඤෝ ජනපාමොක්ඛෝ මංගලෝ පුරිසාසභෝ සුමනෝ සුමනෝ ධීරෝ රේවතෝ රතිවද්ධනෝ සෝභිතෝ ගුණ සම්පන්නෝ අනෝමදස්සී ජනුත්තමෝ පදුමෝ ලෝක පච්චෝතෝ නාරදෝ වරසාරථි පදුමුත්තරෝ සත්තසාරෝ සුමේධෝ අග්ග පුග්ගලෝ සුජාතෝ සබ්බ ලෝකංගෝ පියදස්සී නරාසභෝ අත්ථදස්සී කාරුණිකෝ ධම්මදස්සී තමෝනුදෝ සිද්ධත්ථෝ අසමෝ ලෝකේ තිස්සෝ වරද සංවරෝ පුස්සෝ වරද සම්බුද්ධෝ විපස්සී ච අනූපමෝ සිඛී සබ්බහිතෝ සත්තා වෙස්සභූ සුඛදායකෝ කකුසන්ධෝ සත්තවාහෝ කෝණාගමනෝ රණංජවෝ කස්සපෝ සිරි සම්පන්නෝ ගෞතමෝ සග්ග පුංගවෝ තේසං සච්චේන සීලේන කන්ති මෙත්ත බලේන ච තේ පි තං අනුරක්ඛන්තු ආරෝග්‍යේන සුඛේන චාති. ඒතේන සච්ච වච්චේන සබ්බ දුක්ඛං විනස්සතු. ඒතේන සච්ච වච්චේන සබ්බ බයෝ විනස්සතු. ඒතේන සච්ච වච්චේන සබ්බ රෝගෝ විනස්සතු. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු. මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව. භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා. සබ්බ බුද්ධානුභාවේන සදා සොත්ති භවන්තු තේ. භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා. සබ්බ ධම්මානුභාවේන සදා සොත්ති භවන්තු තේ. භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා. සබ්බ සංඝානුභාවේන සදා සොත්ති භවන්තු තේ. නක්ඛත්ත යක්ඛ භූතානං පාපංගා නිවාරණා. පරිත්තස්සානුභාවේන හන්තු තේ සං උපද්දවේ. යං දුන්නිමිත්තං අවමංගලං ච යෝ ච මනාපෝ සකුණස්ස සද්දෝ පාපග්ගහෝ දුස්සුඛිනං අකන්තං බුද්ධානුභාවේන විනාසමෙන්තු. ධම්මානුභාවේන විනාසමෙන්තු. සංඝානුභාවේන විනාසමෙන්තු.. දුක්ඛප්පත්තා ච නිදුක්ඛා භයප්පත්තා ච නිබ්භයා සෝකප්පත්තා ච නිස්සෝකා හොන්තු සබ්බේ විපානිනෝ. එත්තාවතා ච අම්මේහි සම්පදං පුඤ්ඤ සම්පදං. සබ්බේ දේවානුමෝදන්තු සබ්බේ භූතානුමෝදන්තු සබ්බේ සත්තානුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. සබ්බේ බුද්ධා බලප්පත්තා පච්චේකානං ච යම් බලං අරහන්තානං ච තේජේන රක්ඛම් බන්ධාමි සබ්බසෝ. දේවෝ වස්සතු කාලේන සස්ස සම්පත්ති හෝචුත පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ. හොඳයි, සාධුකාරයක් පවත්වමු. සදා බුද්ධි සම්පන්න වාසනාවන්ත කාරුණික ගුණ සම්පන්න පින්වත්නි, පින්වත් සියලු දෙනාම ඊටමත් ශ්‍රද්ධාවෙන් ගෞරවයෙන් යුතුව පිළියෙල කරගත්තා වූ මේ උතුම් වූ පූජාවන් මාගේ ලොව්තුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේ උදෙසා ඊටමත් ගෞරවයෙන් භක්තියෙන් යුක්තව ශ්‍රද්ධාවෙන් යුක්තව පූජා කරන්නට යෙදුණා. ඒ තුලින් ජනිත වන්නා වූ උදාර පුණ්‍ය ශක්තිය ලෝකවාසී පින්වත් සියලුම දෙනාටම, ඒ වගේම ඔබ අප සියලුම දෙනාටම, අල්පේශාක්‍ය මහේශාක්‍ය සියලුම ඉෂ්ටකාමී දෙවි දේවතාවුන් වහන්සේලාගේ අනන්ත වූ ආශිර්වාදය රැකවරණය ලැබේවා. තමා කරන්නා වූ කියන්නා වූ සියලුම රැකී රක්ෂාවන් දුවා දරුවන්ගේ අධ්‍යාපන කටයුතු දියුණුවෙන් දියුණුවටම පත් කර ගැනීමට මේ උතුම් වූ සම්බුද්ධ පූජාවේ අනන්ත වූ ආශිර්වාදය රැකවරණය ලැබේවා. දෙවියන්ගේ ආශිර්වාදය රැකවරණය ලැබේවා. ඔබවත් අපවත් සම්බුදු ශාසනයත් දෙවියෝ ආරක්ෂා කරත්වා. දෙවියෝ පතන්නා වූ බෝධියකින් උතුම් අමා මහ නිවනින් සැනසීම ලබා ගනිත්වා කියන බලාපොරොත්තුව ඇති කරගෙන පින්වත් සියලු දෙනාම එකවර දෙවියන්ට මේ පින් අනුමෝදන් කරමු. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්ති ලෝක සාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු දේශනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු මං පරන්ති. හොඳයි, දැන් කල්පනා කරගන්න. ඊටමත් ශ්‍රද්ධාවෙන් යුක්තව පිළියෙල කරගත්තා වූ මේ උතුම් වූ පූජාවන් ලොව්තුරා සම්මා සම්බුදු රජාණන් වහන්සේ උදෙසා පූජා කරන්නට යෙදුණා. ඒ තුළින් ජනිත වන්නා වූ උදාර පුණ්‍ය ශක්තිය තමන් නමින් මිය පරලොව ගියා වූ වර්ග පරම්පරාගත සියලුම මළගිය ඥාතීන් මේ පින් අනුමෝදන් වේවා. මේ පින් අනුමෝදන්ව දුක් ඇති ආත්ම භාවයක නම් ඒ දුකින් අත මිදෙත්වා. සැප ඇති ආත්ම භාවයක නම් ඒ සැපය වඩා වර්ධනය කොට උතුම් නිවනින් සැනසීම ලබා ගැනීමට මේ පින අනුමෝදන් වේවා කියන බලාපොරොත්තුව ඇති කරගෙන සියලු දෙනාම එකවර මියගිය ඥාතීන්ටත් මේ පින් අනුමෝදන් කරමු.. ඉදම් මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම් මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම් මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. හොඳයි. අවසාන වශයෙන් කල්පනා කරගන්න මේ උතුම් වූ සම්බුද්ධ පූජාවේ අනන්ත වූ ආශිර්වාදයෙන් පින්වත් සියලු දෙනාටම, ලෝකවාසී රටවාසී පින්වත් සියලුම දෙනාටම උතුම් වූ දළදා හාමුදුරුවන්ගේ අනන්ත වූ ආශිර්වාදයෙන්, ශ්‍රී මහා බෝධීන් වහන්සේගේ ආශිර්වාදයෙන්, දෙවියන්ගේ දෙව් රැකවරණයෙන් සියලු දෙනාට සෙතක් ශාන්තියක් යහපතක්ම වේවා. සෙනසුරු නවග්‍රහ දෝෂාදීන් ඇතිවන, ඇස් වහා කට වහා හෝ ආදී වශයෙන් ඇතිවන, ඇති වී තිබෙන, ඇතිවන්නට තිබෙන සියලුම ලෙඩ දුක් සමනය කර ගැනීමට තුනුරුවන්ගේ ආශිර්වාදය රැකවරණය පින්වත් සියලු දෙනාටම නිරතුරුවම ලැබේවා කියන බලාපොරොත්තු ඇති කරගෙන පින්වත් සියලු දෙනාම ඔහොම වන්දනා කරන්න ආශිර්වාද කරනවා. අභිවාදන සීලිස්ස නිච්චං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේවච අතෝ නිබ්බාන සම්පත්ති ඉමිනාතේ සමිජ්ඡතු. පින්වත් සියලු දෙනාටම සෙතක් වේවා යහපතක්ම වේවා කියන බලාපොරොත්තු ඇති කරගෙන සියලු දෙනාටම තෙරුවන් සරණයි.